අපේ විශ්‍රාම ගිය ජනාධිපතිවරු ඉන්නවා. රනිල් වික්‍රමසිංහ පළපුරුදු අය. චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග, මහින්ද රාජපක්ෂ ඔක්කොම එකතු කරන්න. මේ වෙලාවේ මේ ජාතික ව්‍යසනය පිළිබඳව එකතුව කතා කරන්න. මේක අපි පක්ෂ නායකයෙක් හැටියට මං ඉල්ලන ඉල්ලීමක්. මොකද මේ ව්‍යසනයේදී මේ අපි නඩු කියන එක පස්සේ තියාගෙන මේ නඩු නවත්ත ගන්න අවශ්‍ය නෑ. ජනාධිපති විරුද්ධව නඩු පැවරුවට ප්‍රශ්නයකුත් නෑ අපිට. ඒක කරන්න. නමුත් ඒ අතරතුරදී මේ ව්‍යසනයේදී විපක්ෂයත් ඒකේ රටේ ඉන්න නායකයෝ ඔක්කොම එකතු කරන්න. ජනාධිපතිතුමා මං බැගෑපත්ව කරන ඉල්ලීමක් මේක. මොකද මේකට ඔරොත්තු දෙන්න බෑ කාටත් ඕන ආණ්ඩුවකට මෙවැනි මුදලක් හොයාගන්න බෑ. ඒ විතර නෙවෙයි අඩුම වශයෙන් නැත්තම් අපි IMF එක කැඳවලා IMF එක කතා කරලා අපි ණය ආපහු ගෙවීම තව වසර 3කින් හරි කල් දාන්න දෙපා මේ විශේෂයෙන්ම ද්විපාර්ශ්වික ණය පිළිබඳව කතා කරන්න පුළුවන්..